Welcome to EPAL channel. VeRO direct shipping product. VeRO වල ලංකාවෙන් යවන item එකකට ලංකාවෙන් යවන item එකට VeRO වැඩිච්ච එකක්. ඒ කියන්නේ VeRO එකෙන් remove වෙච්ච item එකක්. ඉතින් මේකත් මේ series එක බලන කෙනෙක් තමයි සහෝදරයෙක් මට එවි. ඉතින් බොහොම ස්තුතියි. මේ සම්බන්ධව මගේ අවුරුද්දකට කලින් ඔය වීඩියෝ එක පොඩි briefly මම කියලා තියෙනවා. මෙහෙම දෙයක් ආව කියලා ඒ දවස්වල group එක තිබ්බෙත් නැහැ. page එක ඇත්තට ලොකුවටම තිබ්බේ නැති කාලෙක මම ඒක බෙදාගත්තේ ඒ දවස්වල. ඉතින් මේක pop up වුණ එක හොඳයි. මොකද අපේ ගොඩක් කට්ටිය මේක sell කරනවා. ඉතින් ඒකෙන් අපි මේක avoid කරන්න ඕන නැත්නම් අපිට ගැටලුවක් වෙනවා. ඉතින් හිතන්න අපි drop shipping කරලා විතරක් නෙමෙයි direct shipping කරන්න ගියත් මේක අහුවෙන අවස්ථා ගොඩාක් තියෙනවා. Right? එතකොට wherever you are, if you do wrong you will be caught. කොහේ හිටියත් මොනම කරත් ඔයා වැරදි දේ නම් කරන්න අනිවාර්යෙන් අහු වෙනවා. මේක හොඳම උදාහරණයක්. අපි drop shipping නැතුව direct shipping වලනොත් මෙන්න මේ දේ කරන්න බෑ කියන එක ඔලුවට දාගන්න. right? මොකද්ද මේකෙන් වෙන්නේ? මේකේ playlist එකක්ම තියෙනවා. ඉතින් playlist එක බලන්න තව තියෙනවා මේ products ඒවත් ඔක්කොම count කරගන්න. right? මේ ඇවල තියෙන මේවා unauthorized item policy VeRO යටතේ තියෙනවා. ඒතකොට තියෙනවා we had to remove your listing because it didn't follow our VeRO unauthorized item policy. Unauthorized copies so counterfeits are illegal and not allowed on eBay. කියලා තියෙන්නේ unauthorized copy එකයි නැත්නම් replica කියන එක illegal දේවල් කරන්න බෑ. right? ඒවා කරන්න කොහොමදත් බෑ. මොකද අපි drop shipping කරත් direct shipping කරත් වෙන කෙනෙක් එකක් කරනවා නම් අපි ඒක දැනගෙන තිබිය යුතුයි. අන්න ඕක තමයි මූලිකම ප්‍රශ්නේ වෙන්නේ. right? එතකොට මේවා මේ VeRO listing වලත් නැහැ. මේ තවත් හොඳ උදාහරණයක්. right? එතකොට තියෙනවා item එක remove කරලා තියෙනවා. මේක මේක මේ release කරන්නත් බෑ. Please ensure that your future listing and for authentic items only. For these items they should be described accurately and completely so buyer know this is an authentic item. replica ගැන තමයි කියලා තියෙන්නේ. ඉතින් මේකත් replica නෙමෙයි අපි ලංකාවේ විකුණන එක. හැබැයි මේ company මේක තමයි issue එක දාලා තියෙන්නේ. මේ issue එක තමයි bar products මේක ඉන්දියාවේ තියෙන company එකක්. corporation එකෙන් තමයි මේව කරලා තියෙන්නේ. VeRO යටතේ ඒකට ඒගොල්ලෝ කතා කරන්න කියලා email address එකත් දාලා තියෙනවා. එතකොට item එක මම අන්තිමට පෙන්නන මොකද්ද කියලා. ඉතින් මෙතන මට කියන්න අවශ්‍ය වෙන්නේ ඒක ලංකාවේ authorized sell කරන එකක්. හැබැයි ඒ authorization එක eBay එකේ දීලා නැහැ ඒගොල්ලෝ. අන්න ඒකට තමයි මෙතන අහුවෙලා තියෙන්නේ. ඉතින් අපි දැනගන්න ඕන අපි ලංකාවේ products කරනකොට දැන් මේක පිටරට කම්පැනි නිසා තමයි එන්නේ. තම ලංකාවේ companies වලින් මෙහෙම එකක් ඇවිල්ලා නැහැ. මොකද කවුරුත් කැමති පිටරට භාණ්ඩ විකුණ ගන්න. එතකොට භාණ්ඩ විකුණද්දී ඒගොල්ලන්ට හොඳ අවකාශයක් තමයි eBay එකේ. මොකද ඒගොල්ලන්ට වෙනම මේ මුදලක් තියලා මේක ප්‍රොමෝට් කරන්න අවශ්‍ය නැහැ. අපි වගේම ඉන්න මේ පිරිසක් මේව ප්‍රොමෝට් කරලා විකුණන නිසා. ඉතින් මේක ඉන්දියාවේ වල තියෙන නිසා තමයි ප්‍රශ්නේ. හැබැයි ලංකාවේ තියෙන ප්‍රොඩක්ට් එකක්. right? එතකොට මේකේ තියෙනවා මෙතනම දාලා ඒ සහෝදරයා මේක වහලා මේවල තියෙනවා. ප්‍රොඩක්ට් එක IDEX මේක පේන්නම තියෙනවා බාම් එකක්. ඉතින් මේකේ ಜಾති දෙකක් දාලා තිබ්බා. ඒ දෙකම අයින් වෙලා තියෙනවා මෙන්න මේ සම්බන්ධය නිසා. ඉතින් IDEX අදීදම් කරනවා නම් කෙලින්ම නවත්තලා දාන්න. අයින් කරලා දාන්න නැත්නම් කවදා හරි ගැටලුවක් වෙනවා. ඉතින් ඒකයි මම කියන්නේ IDEX කියන්නේ ලංකා බ්‍රෑන්ඩ් එකක් නෙමෙයි පිටරට බ්‍රෑන්ඩ් එකක්. හැබැයි ලංකාව මාකට් එකේ තියෙනවා. ඒක ඒගොල්ලෝ විතරින් අල්ලගෙන තියෙන්නේ ලංකාවේ ඩීලර්ෂිප් එකක් තියෙනව නැත්නම් ලංකාවේ ඔතොරයිසේෂන් එකක් නැතුව අපි ලංකාවේ ඇතුලේ ලංකාවෙන් පිටතට යවනවා. ඉතින් ඒකට අපිට ඔතොරයිසේෂන් නැහැ. ඒකට තමයි ඒගොල්ලෝ මේක රෙප්ලිකා කවුන්ටර්ෆිට අයිටම් එකක් විදිහට නම් කරලා තියෙන්නේ. ඉතින් ඒක නොකරන්න මේ නොකර ඉන්න. එතකොට මෙතනත් එයා GSK කියලා දාලා අපි දන්නවා GSK කියන ලංකාවේ තියෙන කම්පැනි එකක්. හරි. එතකොට මෙන්න මේ දෙක තමයි යාගේ දාලා තිබ්බේ. මෙතනින් තමයි මේක තමයි අයින් කරලා තිබ්බේ. ඉතින් ලංකාවේ authorization company authorized company එකක් තිබ්බත් මේකේ mother company එක පිටරට ඉන්න නිසා ඒගොල්ලන්ට පුළුවන් මේකට action එකක් ගන්න. ඉතින් මේ වගේ දේවල් නොකර ඉන්න මේ product එක අදිනම් කරනවා නම් උන්න නවත්තන්න alarm එකක් විදියට වැදිලා තියෙන්නේ. ඉතින් තව කෙනෙක් ඉන්නොත් දැනුවත් කරන්න. මොකද අපි බේර ගන්න තමයි ඕන. ඒකයි මේ වගේ මම පටන් ගත්තේ අපි ලිස්ට් කරන්න ඕනේ නැති items එක මේව කරගන්න. ඒකටම ආරාධනා කරා බලන කට්ටියටත් ඒගොල්ලන්ට තියෙනවනේ ඒක බෙදා ගන්න. මොකද එක්කෙනෙක් එක අහුණා කියන එක යාට විතරයි. හැබැයි අපි මේක community එකක් විදිහට බෙදා ගන්න අපි ඔක්කොම safe. අපි community එකක් විදිහට හොඳට build වෙනවා. හොඳට අපි knowledge එක ලැබෙනවා. එතකොට අපි ගාව list එකක් තියෙනවා. VeRO item කරන්න බැරි list එකක් වෙනවම හැදෙනවා. මේක list මම හැම එකෙම කියන්නේ ඒකයි list එක හදන්න list එක අපිට දැනගන්න පුළුවන් right මේක කලන හැකි එහෙනම් මේක අමතක කරලා දැමිය යුතුයි අපි වෙන එකට යන්න ඕන කියන එක right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට ඕගොල්ලන්ගේ යන
process එක තවත් හොඳට යන්න තමයි මේව කරන්නේ risk එක අඩු කරගෙන හොඳ genuine seller කෙනෙක් වෙන්න. Good luck, think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ sister channel එකේ තියෙනවා epal hub ඒකත් subscribe කරන්න. එතකොට අපේ යක්ෂකයා channel එක තියෙනවා මම කරන එකෙන් personally groom වෙන්න පුළුවන් හොඳ motivation එකක් ගන්න පුළුවන්. epal hub group එක තියෙනවා epal page එක තියෙනවා මේ හැම එකෙම එකතු වෙලා ඔබට කැමති නම් දිනු වෙන්න ඔයාගේ knowledge එක වර්ධනය කරගන්න. Right? එහෙනම් thank you, all the very best. Bring more dollars to Sri Lanka. Happy selling.